හරි හැමෝටම සුබ දවසක්. ඉතින් නැවතත් පිළිගන්නවා අපේ Let's Make a Book කියන වීඩියෝ සීරීස් එකට. ඉතින් බුක් තමයි අපි බුක් එක හදලා ඉවර කරන්නයි යන්නේ. පාන්දර 3:12යි වෙලාව. ඉතින් මෙච්චර වෙලා කරපු දේ තුල ප්‍රොඩක්ටිවිටි එකක් ඇති කියලා මම හිතනවා සහ කැම්පස් යන කට්ටිය, ජොබ් වෙන කරන කට්ටිය ඕනම කෙනෙක්ට මේක හරියනවා. ඉතින් ඔය මොනා වුණත් වැඩක් නැහැ. මේ මං කාපු කට්ටට අනිවාර්යෙන් මට සබ්ස්ක්‍රයිබ් එකක් නම් අනිවාර්යෙන් ඕන. ඉතින් ඕගොල්ලන්ගේ දෙනවද නැද්ද කියන සබ්ස්ක්‍රිප්ෂන් එක ඕගොල්ලන්ගේ අතේ. නමුත් සබ්ස්ක්‍රිප්ෂන් එක තියලා යන්න. ඉතින් එතකොට මට මොටිවේෂන් එකක් අර කියන්නේ පොඩි ගැම්මක් එනවා කියලා. අන්න ඒ ගැම්මයි මේ වගේ වීඩියෝස් ඉස්සරහදී තව ඕගොල්ලන්ට ෆ්‍රී කරලා ලියන්න දාන්න. හරි. ඉතින් මගේ අලුත්ම මේක තමයි ෆ්‍රී এডুকেෂන් කියන එක. හරිද? ඒ කියන්නේ මගේ ලංකාවේ තියෙනවා තමයි. හරිද? හැබැයි මම මෙච්චර කල් ඉගෙන ගත්ත දේවල් ෆ්‍රී දෙනවා කියන එකේ මානසිකත්වයේ හිටියේ නැහැ. හැබැයි ෆයිනලි මමත් ඩිසයිඩ් කරා මේ සියලුම දේවල් ෆ්‍රී এডুকেෂන් විදිහට එළියට දාන්න. මොකද අපි මේ දේවල් නිකන් හිර කරන් හිටියා කියලා තේරුමක් නැහැ. දන්න සියලුම දේවල් පුළුවන් විදිහට එළියට දාලා පුළුවන් කෙනෙක් ගොඩ දාලා දාන්න ඕන කියන එක තමයි concept එක දැන්. හරි. ඉතින් රට තියෙන තත්ත්වෙත් සියලුම දේවල් එක ගත්තාම හරිද? අපිට පුළුවන් චූරි දෙයක් කර කමක් නැහැ. ලොකු දේවල් මෙතනින් ඩොලර්ස් ගේන්න බැරි පැති. හැබැයි සමහරට මේක ඩොලර්ස් ගේන්න හේතු වෙන්න පුළුවන්. 5 එකේ ගිහිල්ලා හරියට පොතක් හදලා දෙය ගන්න පුළුවන් කියන කස්ටමර් එකට. වාව් නයිස්. හරිද? ඩොලර්ස් කීයක් හරි ගා ගන්න පුළුවන්. හරි. ඉතින් ඒකින්ද හැම දෙයකම වැලියුස් තියෙනවා. ඒවා වැලියු එකක් විදිහට ගන්න නිකන් දුන්නා කියලා. හරිද? ඒවා නිකන් දුන්න දේවල් විදිහට බාර ගන්න එපා. ඒ වැලියු කරලා බාර ගන්න. හරිද? ඉතින් ඒකින්ද සල්ලි ගෙවන්නේ නැහැ. හැබැයි ඒකේ ඒ වැලියු එක අරගෙන ඒ වැලියු එකකින් ප්‍රයෝජනයක් අරගන්න try එකක් දෙන්න හැමතිස්සම. එහෙනම් අපි යමු කොහොමද ඔරියන්ටේෂන් එක මේ පැත්තද නැත්නම් මේ පැත්තද කියලා බලන්නේ කොහොමද කියන මේ පොත ඇතුළේ. ඉතින් ගොඩක් කට්ටිය ළමයි මේ පොතක් හදලා පස්සේ තමයි මේ වෙනම තව වර්ඩ් එකක් අරගෙන හරිද ඔරියන්ටේෂන් එක වෙනම අනිත් පැත්ත ගහලා මේ ඊට පස්සේ අර print කරන අයියට හරි අක්කරට ගිහින් දෙනවා අක්කේ මෙන්න මේකේ තව print දෙකක් තියෙනවා මේකත් අරන්ගෙන අර පොතේ මෙන්න මේ පිටුවේ 54යි 5යි ඇතුළට දාන්න මෙන්න මේ 70යි 75 තියෙන ඇතුළට දාන්න හරි මොකක්ද ඒක විහිළුවක් නේ ඉතින් ඒකෙන් අපි බලමු කොහොමද ඒ විහිළුවක් නොවි කරගන්නේ කියලා හරි වා හිතන්න ඔයාට මෙන්න මෙතන මෙන්න මේ රීල් ඇරබික් නම්බර් 1 කියලා තියෙනවනේ අපේ වෙන්නේ පස්වෙනි පිටුව. මම පෙන්නුවා මෙන්න මෙතනින් බලන්න කියලා. පස්වෙනි පිටුවෙන් පස්සේ තියෙන පිටුවට. ඒ කියන්නේ කන්ට්‍රෝල් එක එන්ටර් එකක් ගහලා මම ඊළඟ පිටුව ගන්නම්. හරිද? ඔන්න මට දෙපාරක් කන්ට්‍රෝල් එන්ටර් ගහන්න උනා. කොහොම හරි මෙන්න මේ පිටුව ළමයි. හරිද? මේ පිටුව ඔයාට වෙන්න ඕනේ ලෑන්ඩ්ස්කේප්. හරි. ඔන්න ප්‍රශ්නයක්. දැන් මේක තවත් කොම්ප්ලිකේට් වෙනවා. අයියේ බලන්න මේ තියෙන්නේ section 3. හරිද? ඕකේ section 3. Arabic number. පටන් ගත්ත විතරයි. ඔන්න පටන් ගත්තා කිව්වා විතරයි. අන්තිමට මොකද වෙන්නේ? section 3 එකම අනිත් පැත්ත ගහන්නවලු. මොකද්ද මේ කියන්නේ? බයිලේ. හරි. section 3 එක දැන් මෙතන section 4 කරන්න වෙනවා. ඉතින් කැමැත්තෙන් අකමැත්තෙන් section 4 කරන්න වෙනවා. ඇයි ඒ? හරි. මොකද හේතුව? section 4 කරේ නැතොත් එහෙම ඔයාලට orientation එක මේ පිටුව විතරක් orient කර ඒ කියන්නේ orientation එක මාරු කරන්න බෑ. එහෙම නැති වුණොත් එහෙම section 3 එකේ තියෙන ඔක්කොම පිටු ටික අනිත් පැත්ත ගහයි. උදාහරණයකට මම ඒක ගහලම පෙන්නන්නම්. ඔයාලා හිතන්න ඔයාට ඕනේ හරිද? මෙන්න මේ පිටුව විතරක් අනිත් පැත්ත ගහන්න කියලා. හැබැයි ওই විදියට තියෙද්දි ඔයා layout ගිහිල්ලා orientation එකට ගිහිල්ලා landscape කරොත් එහෙම බලන්න වෙන දේ. දැන් දැක්කද? අර පිටු තුනම මොකද උනේ? අනිත් පැත්ත ගැහුවා. ඉතින් ඒකෙන්ද මම control reset ගැහුවා. ගහලා ආයෙ තිබ්බ විතර හරව ගත්තා. ඒක හින්දා අනිවාර්යෙන් අපිට මේ පිටුව තනි කරන්න වෙනවා. ඉතින් කැමැත්තෙන් අකමැත්තෙන් තනි කරන්න ඕන කියලා තනි කරන්න වෙනව නේද? හරි ඉතින් තනි කරා වුණා. තනි කරේ නෑ තාම තනි කරන්න යන්නේ. කොහොමද කරන්නේ? මෙන්න මෙතන ක්ලික් කරා. ඊට පස්සේ layout ගියා. page setup. apply to this point forward. then okay. දැන් ඔන්න page එකේ මෙයා 4 උඩ එක්කෙනා 3 උඩ එක්කෙනාට කිසි හානියක් වෙන්නේ නැහැ. උඩ එක්කෙනාගේ කොහොමත් අංක 1 තියෙන්නේ. හැබැයි මෙයා අංක 1 මෙයාටත් තියෙන්නේ තාම. ඒ වගේම තමයි මෙයාව මොකද වෙන්න ඕනේ? අනිත් පැත්ත ගහන්න ඕනේ. හැබැයි ආව අනිත් පැත්ත ගහන්න කලින් තව යට එකෙක් ඉන්නවා කියලා අමතක කරන්න එපා. ඌත් තාම section 4 ඉන්නේ මේ. හරිද? උඩ එකත් section 4 මේකත් section 4. ඉතින් මෙන්න move select කරලා හරිද? orientation එකට කලින් layout වල page setup this point forward දීලා apply to කරන්න ඕනේ. හරි. ඔන්න දැන් section 4 තනි වෙලා උඩ section 3 ඉන්නවා. එයාට කිසි ගැටලුවක් නැහැ. එයාට section 4 ඉන්නවා. එයාටත් ගැටලුවක් නැහැ. එයාට section 5 ඉන්නවා. එයාටත් ගැටලුවක් නැහැ. නමුත් number එක එයාගේ එක තියෙන්නේ. ඉතින් එයාගේ එක වෙන්න බෑ. එයාගේ වෙන්න ඕනේ ඇත්තටම 3 හරියටම ගත්තොත්. හරි. පොඩි manual work එකක් තියෙනවා. හරි. දැන් මට බය නැතුව
මම මොකද කරන්නේ මම පොඩ්ඩක් හෙඩර් ගෑන් ෆුටර් අයින් වෙලා මම මෙන්න මේ පේජ් එක විතරක් ක්ලික් කරලා ඔයගලන්ට පේන්න ඕන ඉඳ මම මේක දැන් මේ විදිහට පොඩි කරේ මම දැන් මේක ක්ලික් කරලා ඔරියන්ටේෂන් එක ඒක විතරක් මාරු කරන්න කියලා කියනවා දැන් දැක්කද මාරු වුණා කිසි ගැටලුවක් නැතුව ඔරියන්ටේෂන් එක මාරු වුණා මේ ඇඩ්වාන්ස් ඔරියන්ටේෂන් හරි ඔරියන්ටේෂන් ඉගෙන ගන්නවා ඉතින් ඕන කෙනෙක්ට කරන්න පුළුවන් අර ඔක්කොම ටෝටල් වර්ඩ් ඩොකියුමන්ට් එකේම ඔරියන්ටේෂන් මාරු කරන්න බට් මේක ඊට වඩා පොඩ්ඩක් වෙනස් කියලා ඔයගලන්ට තේරෙනවා ඇති හරි ඉතින් ඔයගොල්ලෝ මේ දෙක කරලා ඇති කලින් නමුත් මම මේ කියන්නේ අපි කොහොමද මේ ඔරියන්ටේෂන් එක හරි විදිහට මාරු කරගන්න කියන එක මේ කියන්නේ පොතක් ඇතුළෙම හරි ඕකේ ඇත්තන වර්ඩ් වල මෙච්චර වැඩ තිබ්බද ඔව් තිබ්බා හරි වර්ඩ් වල නෙමෙයි PowerPoint වල ඊට වඩා හොඳ වැඩ තියෙනවා හරිද මේ කාටුන් හදන්න පුළුවන් ගේම්ස් හදන්න පුළුවන් ඒසද ඒව ගැනත් බලමු මම පොඩි පොඩි වීඩියෝස් ඉස්සරලා දාලා තිබ්බා නමුත් ඒවා කිසිම අර පිළිවෙලක් නැහැ නිකන් ඔහේනේ දාලා තිබ්බේ නමුත් ඉස්සර සීරියස් එකක් විදිහට තමයි හැමදේම එළියට ගෙනියන්නේ ඒ වගේම එකපාර කරලා දානවා ඉතින් ආයේ හිතන්නේ නැහැ කරන්න පුළුවන් උපරිම හරිද ඒ දේවල් ටික කරලා ලේට් දානවා හරි back to the topic කොහෙද ඉතින් ඇමරිකාවට යන්න හදනවනේ හරි වැඩි හිතන්න එපා කොහොමත් උගන්නන ළමයි දන්නවා ඇමරිකාවට ගිහිල්ලා තමයි ලංකාවට එන්නේ කියලා ඕකේ දැන් මෙන්න මේ ඔරියන්ටේෂන් එක අනිත් පැත්ත ගැහුවට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මොකද්ද උඩ පේජ් එක ඒක හරි හරිද හැබැයි යට පේජ් එකත් එක මේක වෙන්න පුළුවන්ද බෑනේ මම මෙතන ක්ලික් කළා මොකද කරන්න ළමයි මෙන්න මෙතන link to previous මං දීලා බලනවා වෙනවද නෑ හරිද link to previous දෙන්නට හරියන්නේ නෑ හරිද හැබැයි මම මොකද කරන්නේ double click link to previous වෙලා තියෙන automatically ඒ කියන්නේ කලින් වගේම හැබැයි මම මෙතන page number ගිහිල්ලා format page number ගිහිල්ලා continue from previous section කියන එක දීලා okay කරනවා දැන් මොකද උනේ ඒක 2 විදිහට වැටෙනවා මෙතන 1 තියෙනවා මෙතන 2 තියෙනවා හරිද අනිත් ඒවාට බාධාවක් වෙනවද උඩ ඒවට නැහැ කිසිම සේත්ම බාධාවක් වෙන්නේ නැහැ මොකද උඩ තියෙන section 2 section 3 section 4 no worries ඉතින් යාව හැදුවට පස්සේ ඊළඟට ඉන්න මෙයා මොකද වෙලා තියෙන්නේ මෙයාත් පිස්සු කරලා තියෙන්නේ මෙයාත් 1 වෙලා හරිද ඉතින් යාවටත් මම මොකද කරන්නේ ඒ බේතම දෙනවා page number format page number then continue from previous section හරි ඔන්න යා 3 වුණා ඊට පස්සේ 4 වෙලා තියෙනවා හරි then everything works perfectly අපි දැන් හොඳටම කරලා තියෙන වැඩ ටික ඉතින් මේ අපි හදාගත්ත ඔරියන්ටේෂන් එක වෙනස් කරගත්ත මෙන්න මේ පේජ් එකේ හරිද මට පුළුවන් දැන් මට ඕන විදිහේ ලස්සන ටේබල් එකක් ගහගන්න හරිද ගන් chart එකක් වෙන්න පුළුවන් මොකක් හරි graph එකක් වෙන්න පුළුවන් හරිද ඕනම දෙයක් මෙතනට මට දාගැනීමේ හැකියාවක් තියෙනවා හරිද ඉතින් ගොඩක් වෙලාවට මේ වගේ අපි ඇත්තටම ගහන්නේ ගොඩක් වෙලාවට ගන් chart එකක් ගහනවා නම් නැත්තම් සමහරවිට ඔය tables මොනවාද graph එහෙම තියෙනවනේ හරිද මේ තියෙන්නේ charts හරිද ඔය charts එහෙම අපිට දාගන්න ඕන නම් ඔන්න වගේ ඒවා හරිද බලන්න ඔන්න වගේ chart එකක් අපිට ලොකුවට පොඩ්ඩක් පෙන්න ගන්න ඕන නම් හරිද ඔන්න ඔය වෙලාවට තමයි අපි ගොඩක් වෙලාවට ඔක එහා පැත්ත ගහන්නේ හරි දැක්කද අපිට ඒතකොට ලොකුවට ගන්න පුළුවන් මේක යාර මෙහෙට කරනවා නම් wrap කරන්න ඕනේ ඉතින් මේ charts වලටත් ළමයි මේ right click කරලා insert caption එහෙම දාන්න පුළුවන්. ඉතින් ඒක figure එකක් විදිහට දාන්න. මොකද මේක image එකක් නෙක් විදිහකින්. ඒකින්ද මේවා figures විදිහට දාන්න. නැත්නම් ඔයාලට වෙනම ඕනනම් table of charts කියලා ඕනනම් වෙනම එකක් හදන්න. හරිද? එතකොට අනිවාර්යෙන් ඔයාගේ මේක මේ charts විදිහට new label එකක්. ඒ කියන්නේ අලුත් label එකක්. මේ labels නේ. මෙන්න මෙතන new label ගිහිල්ලා charts කියලා label එකක් ඔයාලට එහෙම උනොත් හදන්න වෙනවා. හරිද? charts කියලා label එකක් හදන්න වෙනවා. එතකොට ඒ අදාළ තැනට අර figure එක තෝරද්දි ඒ charts කියන එකත් තෝරලා දෙන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. හරි. ඉතින් ඒකින්ද ඒවත් චුට්ටක් ඔළුවේ තියාගන්න. ඒවා පොඩ්ඩක් ඔයාගේ පැත්තෙන් ඔයා ක්‍රියේටිව් වෙන්න. ඔයා ඒක ටෙක්නික් එක ඔයා හදන දේ හරියට ඕගනයිස් කරලා හදන්න. මොකද ගොඩක් මිනිස්සු කැමති ඕක දෙයක් ඕගනයිස් කරලා දෙනවා නම්. හරිද? unorganized things කියන්නේ ඇත්තටම පොඩ්ඩක් අපහසුයි. බලන්න හිතෙන්නේ නැහැ. නිකන් මෙලෝරහක් නැහැ. හරිද? ඒකින්ද ඉතින් මේ වීඩියෝ එකක් කරන්න මම ගොඩක් හේතු තියෙනවා. ඒක මම ගන්න ළමයින්ට වගේම තමයි. හරිද? අනිත් සියලුම දෙනාගේ වෙන වැරදි. හරිද? නැත්තම් මගෙත් තුන වැරදි නෙමේ. මමත් මගෙත් failure points. හරිද? ඒ මගේ failure points ටිකත් මම ප්‍රයෝජනෙට අරගෙන ඕගොල්ලන්ගේ වෙන්න තියෙන දේවලුත් වළක්වන්න හින්දා තමයි මේ වීඩියෝ සීරීස් එක කරේ. හරිද? ඉතින් ඒකින් හින්දා ඔන්න ඔය ටිකත් චුට්ටක් ඔළුවේ තියාගෙන මං හිතන්නේ මට කියා දෙන්න ඕන දේවල් ටික සියලුම දේවල් මං කියා දීලා තියෙනවා මේ වෙද්දි. තා පොඩ්ඩක් මම මතක් කරන්නම්. වැඩ ගැන කියා දුන්නා. මේවා ගැන මම මුකුත් කියා දෙන්නේ නැහැ ඩිසයින්ස් අරවා මේවා ගැන. හරිද? ඔයාලට ඕන නම් ඉගෙන ගන්න ඒ ටික.
ආයිතින් බිලියෝග්‍රැෆි එහෙම කියා දෙන්න පුළුවන්. නමුත් මේවා පොඩ්ඩක් ඇඩ්වාන්ස්. හරිද? ඇඩ්වාන්ස් කියන්නේ මේ අපි රිෆරන්සින් එහෙම කරනවා. දැන් පොතක් එහෙම අපි හදද්දි අපි එක එක මූලාශ්‍ර පාවිච්චි කරන ළමයි. හරිද? ඒ කියන්නේ තොරතුරු හොයන්න. ඉතින් ඒත් අපි කියන්නේ උස්සනවා කියලා කියන්නේ පුරුද්දට. හරි. ඉතින් උස්සන්න පාවිච්චි කරන තැන් තියෙනවනේ. උස්සන්න පාවිච්චි කරන තැන් අපි සයිට් කරන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ තැන මම මෙතනින් උපුටා ගත්තා. ඊට පස්සේ උපුටා ගත්තට අමතරව අපි පල්ලෙහා ගිහලා රිෆරන්ස් කරන්න ඕනේ. හරිද? එතකොට මේ රිෆරන්සස් කොහොමද දාන්නේ? හරි. ඉතින් ඒ වගේ ක්‍රම තියෙනවා. ඒවට තියෙනවා ස්ටෑන්ඩඩ් ඔය හාවර්ඩ් රිෆරන්සින් මෙතඩ් කියලා තියෙනවා. හරිද? ඉතින් මට ඇත්තම දැන් මේ නෙට් යන්න බෑ මේ වෙලාවේ. මගේ නෙට් එක මේ ඩිස්කනෙක්ට් වෙලා තියෙන. කොහොම හරි හාවර්ඩ් රිෆරන්සින් ජෙනරේටර් කියලා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. එතකොට ඔයාට ඒ හාවර්ඩ් රිෆරන්සස් ටික එතනින් කොහොමද සයිටේෂන්ස් ටික හදාගන්නේ කියලා බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට වර්ඩ් වලින් මෙන්න මේ insert citation ගිහිල්ලා add new source ගිහිල්ලා bibliography ගිහිල්ලා ඒ අදාළ විදියට bibliographics ටික මේ setup කරගන්න පුළුවන්. ඉතින් ඔය A to Z දාන්න ඕන කතාවක් තියෙනවා. ඒ වගේ කතන්දර වගේක් තියෙනවා. චුට්ටක් ඕගොල්ලෝ ඒ අදාළ තැන් වලට යද්දී ඔයගොල්ලෝ එකෙන් කියන ගන්නේ විශේෂයෙන්ම bachelors කරනවා නම් නැත්නම් masters කරනවා නම් bachelors වලට වඩා masters වලදී ඒක පොඩ්ඩක් බලන වැඩි. ඉතින් ඒකින්ද චුට්ටක් ඒ ටිකත් ඔළුවේ තියාගන්න. හරි. ඕකේ. ඉතින් ඒ ටිකත් ගත්තහම ඊට පස්සේ ආයි කමෙන්ටිං කියලා තියෙනවා. මට මතක නැහැ කොහෙද තියෙන්නේ කියලා නම් ළමයි මේ ඔය දැන් අපි කෙනෙක්ගේ මේ ડોකියුමන්ට් එකක් රිවිව් කරනවා කියලා හිතන්නකෝ. උදාහරණයක් විදිහට ටීචර් කෙනෙක් කියලා හිතන්නකෝ. හරිද? ටීචර් කෙනෙක් විදිහට කාගේ හරි ડોකියුමන්ට් එකක් රිවිව් කරද්දී අපිට රිවිව් ඒ කියන්නේ මේ ડોකියුමන්ට් එකේ තියෙන දේවල් වෙනස් නොකර ඒ රිවිව් පොයින්ට්ස් අපිට එක්ක කමෙන්ට් කරන්න පුළුවන් පැත්තකින් නැත්නම් අපිට පුළුවන් ඒ තන අපි අර වර්ෂන් කරනවා කියලා. ඒ කියන්නේ යම් කිසි වර්ෂන් එකක් වර්ෂන් 1 තමයි ළමයා කරේ වර්ෂන් 1.1 තමයි ඕන ටීචර් දැන් කරලා තියෙන්නේ. එතකොට ඒ 1.1 එකේ ඒ මොන හරි චේන්ජ් එක 1.2 නැත්නම් ඊළඟට බලන කෙනා ඇක්සෙප්ට් කරනවද නැද්ද කියලා එයාට තීරණය කරන්න පුළුවන් විදිහට හදලා යවන එක තමයි අපි වර්ෂන් කරලා යවනවා කියන්නේ. ඒකත් මේකේ කරන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ මේලින්ග්ස් වලට ගියාට පස්සේ මේල් මර්ජ් මම මේල් මර්ජ් කියන විශේෂ වීඩියෝ එකක් ඊළඟට ගේන්නම්. ඊළඟට කියන්නේ තව දවස් කීපකින් ඔය සතියකින් වගේ. මොකද මේල් මර්ජ් ලොකුවටම මට නම් වැදගත් වුණේ නැහැ. වැදගත් වෙලා නැහැ. හැබැයි ඕනේ. හරිද දැනගත යුතු දෙයක් සහ වැදගත් වෙන දෙයක්. මොකද අපිට 100කට 1000කට එකපාර ලියුම් යවන්න ඕනොත් එහෙම ලියුම් ටයිප් කර කර ඉන්න බෑනේ. හෙලෝ කවිඳු, හෙලෝ නිමල්, හෙලෝ කමල්, හෙලෝ අමල්. හරිද? ඒකින්ද එහෙම නැතුව අපි කොහොමද මේ ලියුමක් එකපාර ඒ කියන්නේ ඩේටාබේස් එකක් අපි ගාව තියෙනවා නම් නම්බර් සෙට් එකක් තියෙනවා නම් ඊමේල්ස් තියෙනවා නම් ඒ ටික කොහොමද ලියුමට ඔටෝමැටිකලි අපි පේස් කරවන්නේ. හරිද? අන්න ඒ විදිහට ඒ අදාළ විචල්යක් දීලා වේරියබල් එකක් දීලා හරිද? ඒ තැනට ඒ ටික ඔටෝමැටිකලි වැටෙන විදිහට ඔටෝ අපිට ඒ ලියුම් ටික හැදෙන විදිහට හරිද? මේ පාවිච්චි කරන්න නැත්නම් ඔටෝ ඊමේල් එක යවන්න අපිට මෙන්න මේ මේල් මර්ජ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වල තමයි ඒක පාවිච්චි කරන්නේ. අර මම රිවිව් කරන කතන්දරේ මේ රිවිව් එකේ තියෙනවා මේ තියෙන කමෙන්ට් දාන එක, ෂෝ කමෙන්ට්ස් හරිද? ඊට පස්සේ ට්‍රාන්ස්ලේෂන්ස් වගේක් තියෙනවා. ඒව නම් ලොකුවට පාවිච්චි කරලා නැහැ. කමෙන්ට් එක ඇක්සෙප්ට් කරනවද නැද්ද? හරිද? ඊට පස්සේ ඇක්සෙප්ට් කරලා ඊළඟ එකට යනවද? ඊට පස්සේ රෙස්ට්‍රික්ට් එඩිටිං එඩිට් එක අපිට රෙස්ට්‍රික්ට් කරන්න පුළුවන්. ඉතින් මේක අපිට වර්ඩ් එකේ සාමාන්‍යයෙන් බ්ලොක් කරන්න පුළුවන් පැති තියෙනවා. හරිද? ඉතින් ඒ රෙස්ට්‍රික්ට් එඩිට් එක කොහොමද කරන්නේ මොනවද කින්ද මන්ද කියලා මෙතන තියෙන චුට්ටක් බලන්න. හරි. ඉතින් මම මේ හැමදේම කියා දෙන්න යන්නේ නැහැ. ඉතින් පොඩි ඇඩ්වාන්ස් දේවල් ටිකක් තියෙනවා නැත්තේ නෑ. හරි. ඉතින් ඒවත් චුට්ටක් ඉගෙන ගත්තට පස්සේ අපේ ડોකියුමන්ට් ප්‍රොටෙක්ෂන් පැත්ත අපි ඉගෙන ගන්න පුළුවන්. හරිද? අපේ මොකද සමහර දේවල් අපේ ඉන්ටෙලෙක්චුවල් ප්‍රොපර්ටි. හරිද? ඒ කියන්නේ අපි කියා දෙන දේවල් නැත්නම් අපි ලියන දේවල් අපි ડોකියුමන්ට් විදිහට එළියට දාන දේවල් අපේ ප්‍රොපර්ටිස්. ඉතින් ඒවට වැලියුස් තියෙන්න ඕනේ. හරි. ඉතින් ඒකින්ද ඒවා කොහොමද අපි බේරගන්නේ? ඒවත් ගැනත් පොඩ්ඩක් මේ අද්දිම ස්ටඩි කරන්න. ඊට පස්සේ view එකට ගියාම view එකේ අපිට තියෙනවා read mode එක තියෙනවා, print layout එක තියෙනවා. Excel series එකේදී එහෙම මම සුපිරියටම කියා දෙන්නම් මේ views වලින් මාර වැඩක් ගන්න පුළුවන් විශේෂයෙන්ම. හරි. ඉතින් කොහොම හරි ඊට පස්සේ grid lines කියලා තියෙනවා. grid lines කියන්නේ නිකන් හරිය නිකන් කොටු පොත වගේ. හරිද? චූටි කොටු පොත. ඉතින් ඊට පස්සේ navigation pane කියලා තියෙනවා. මේ වම් පැත්තෙන් අපිට මේ අර දාපු titles වලට මාරු වෙන්න පුළුවන්. ඉතින් මේක අපිට ඇත්තන ගොඩක් වැදගත්. මට ඒක අමතකුණ දෙයක්. නමුත් මේ අපි දාපු ටොපික්ස් වලට කියන්නේ දැන් ටොපික්ස් එහෙම දාන්න යද්දී හිතන්නකෝ පිටු 50ක් 100ක් ලියන් යද්දී ලේසි නෑ ළමයි. ආයේ උඩින් නම් පල්ලයට යනවා කියන්නේ අප්පිරියයි. හරිද? ඉතින් මෙන්න මේ control එකයි මේ මගේ නම් මේකේ නෑ මේ home button එක. හරිද? home button එක වගේ පොඩි shortcut keys ටිකක් තියෙනවා. ඒ බෝඩ පස්සේ ළමයි අපිට එකපාර උඩට යන්න පුළුවන්. හරිද? page up මේ page up click කරපුවාම උඩට යන්න පුළුවන් page by page. control එක ඔබාගෙන page up page down එකකින් නම් ලොකුවට මුකුත් වෙන්නේ නැහැ. නමුත් මේ home button එකක් තියෙනවා ළමයි. home button එක බිව්වට පස්සේ අපිට උඩටම යන්න පුළුවන්. තියෙනවා. මේ තියෙන. end button එක බිව්වට පස්සේ පිටිපස්සට එන්න පුළුවන්. control එකයි end එකයි. control එක home එකයි බිව්වට පස්සේ අපිට උඩම first page එකට යන්න පුළුවන්. හරිද? ඉතින් ඒව වගේ පොඩි දේවල් ටිකක් තියෙනවා. චුට්ටක් ඉගෙන ගන්න. හරි. ඉතින් shortcut keys ඕන ලියා ගන්න. හරි.
ඊළඟට ගත්තහම සූම් කරන්න පුළුවන් හරිද මේ සූම් ඒරියා එකේ තියෙන උතරින් විතරක් නෙමෙයි මැද යටිනුත් සූම් කරන්න පුළුවන් කියලා දන්නවා ඇති දකුණු පැත්තේ යට තියෙනවා මගේ වීඩියෝ එකේ තියෙන තැන මෙන්න මෙතන මේ තියෙන හරිද ඉතින් ඔන්න ඔක පොඩ්ඩක් එතනින් බලා ගන්න ඊළඟට ඔය ටික තමයි නේ අවුට්ලයින් එක කතන්දර මගේ වැඩි ක්ලික් කරන්න යන්නේ නැහැ හරි ඊට පස්සේ ඉතින් ඕනම දේ තමයි ළමයි ඕනම දෙයක් කරද්දී අපි සේව් කරන එක කරලා ඉන්න ඕනේ සහ හැමතිස්සෙම සේව් කරන්න ඉගෙන ගන්න ඒක ප්‍රැක්ටිස් එකක් කරගන්න ඒක ඒවා බෙස්ට් ප්‍රැක්ටිසස් හරි සේව් කරේ නැහැ කියන්නේ අන්තිමට ඉතින් තමන් මාන්සියලා එෆර්ට් එක වතුර ගියා හා සමාන අර මම මුලින්ම කිව්වා වගේ හරිද මේ කොච්චර දේවල් ඉගෙන ගත්තත් අන්තිමට අර කරලා යුතු දේවල් ටික කරේ නැතොත් එහෙම sorry.com හරි ඒකින්ද ඒකත් පොඩ්ඩක් බලන්න සහ මම මේකේ පේජ් එක ෆස්ට් පේජ් එක ඩිසයින් කරන්න හැටි මම කියා දුන්නේ නැහැ ඉතින් ෆස්ට් පේජ් එක ඩිසයින් කරද්දී සිම්පල් ඩිසයින් එකක් කරගන්න ලොකු උරි තන්න එපා යන්න ඉන්සර්ට් ෂේප් යන්න දාන්න මේ වගේ මොකක් හරි එකක් හරිද ඊට පස්සේ අනිවාර්යෙන් ෂේප් ෆිල් එක වාගේ පාටක් දෙන්න සහ ෂේප් අවුට්ලයින් එක අනිවාර්යෙන් නෝ අවුට්ලයින් දෙන්න නැත්නම් එම චොර හරිද ඉතින් ෂේප් අවුට්ලයින් එක ඔය විදිහට දීලා ඊට පස්සේ වට තියෙන්නේ ගන්න ඉන්සර්ට් එකට යන්න ටෙක්ස්ට් ඒරියා ටෙක්ස්ට් බොක්ස් ගියා ඊට පස්සේ draw text box ඊළඟට මෙන්න මේ විදිහට ටෙක්ස්ට් බොක්ස් එකක් ඇඳලා මොකද කරන්නේ topic goes here මම නිකන් topic goes here නැත්නම් the history of the computer හරි මේ විදිහට ලිව්වා home ලොකු කරා මැදට ගත්තා ඊට පස්සේ shape format එකට ගිහිල්ලා shape fill එක no fill shape outline එක no outline home එකට ගිහිල්ලා මෙන්න මෙතන color එක white දැන් ඉතින් ඔය වගේሄන චූටි දේවල් ටිකක් පොඩ්ඩක් ස්ටෙප්ස් ටිකක් තියෙනවා තමයි ඩාඩුන් වෙන්න පුළුවන් හරිද හැබැයි එහෙම කියලා අතරින් ඉඳපා ඉගෙන ගන්න හරිද මොකද මේ කස්ටම් ඩිසයින්ස් කරන්න පුළුවන් වුණාට පස්සේ අපිට ගොඩක් වෙලාවට දැන් Photoshop එහෙම යනවා නම් එහෙම මේ පැත්තටත් අපිට යන්න ලේසි වෙනවා මේවා අතරලා අපෝ වර්ඩ් වල මේවා කරනවට වඩා හොඳයි මේ එකපාරට ටෙම්ප්ලේට් එකක් දාගන්න පුළුවන්කමක් තියෙදයි ඕවා කරන්නේ හරිද එහෙම කියන්න එපා හරිද කරන්න පුළුවන් ඕ බැරි හෝ try කරලා බලන්න try කරලා බලලා අඩු ගන්න දැක්කොත් හරි කමන්නේ දෙයක් කරගන්න පුළුවන් හරිද ඔය විශේෂයෙන්ම දැන් ඔය සමහර දේවල් තියෙනවා සමහර ලැන්ග්වේජ් සමහර දේවල් මම ඇත්තටම මට කරනවා තියා මට දකිද්දිත් අපේ විශේෂයෙන්ම Swift එක හරිද මේ අවුලක් නැහැ හරිද මේ හොඳයි නමුත් අර මට තිබ්බ කේස් එක තමයි මට ඒක Apple එකක් ඒ පැත්ත නැති වුණා ඉඳා මට ඇත්තටම මේ පැත්ත නිකන් බලන එක අප්පිරිය හැබැයි මම කැමති මං ඊට පස්සේ ක්ලවුඩ් එකක් අරගෙන මං Apple කොහොමද ඒක කරන්න කියලා මම ඉගෙන ගත්තා. ඒ කියන්නේ ඉගෙන ගත්තා කියන්නේ මම බලන් හිටියා. මං කරලා බැලුවා. හරිද? ඒක අඩු ගානේ අර hands on experience එක කියන එක පට්ට value. හරිද? කරලා තියෙනවනේ. දැකලා තියෙනවනේ. ඉතින් ඒකින්ද ප්‍රශ්නයක් අහුවොත් දන්නවා. අඩු ගානේ කොහොම හරි උත්තරයක් හොයාගන්න පුළුවන් කියලා මං දන්නවා. ඒ confidence එක තියෙනවා. that's the thing. ඒකින්ද මේවත් බෑ කියලා මතක් කරලා දාන්න එපා. නම් මේක අතල්ලා දාන්න එපා. කරලා බලන්න. හරි. ඉතින් ඔයගේ පොඩි ඩිසයින් එකක් ගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මගේ රවුම් බෝල ඔය ටිකක් අරගෙන හරිද? මේ එළිය ක්ලික් කරොත් එහෙනම් ඔක්කොම ටික යන්න යනවා ගත්තා මේක පොඩ්ඩක් පොඩි කරගත්තා no outline ඊට පස්සේ තව ටෙක්ස්ට් බොක්ස් එකක් නැත්තම් මේක මරගත්තා ඕනම් මේක ඇතුළට වගේ නම ගම විස්තර ටික දැම්මා හරිද එහෙම නැත්තම් මෙන්න මෙතන රයිට් ක්ලික් කරලා ෆෝමැට් ෂේප් ගිහිල්ලා හරි මේකේ ෆිල් එකට ගිහිල්ලා ඔයාලට ඕන මෙතන වෙන පාටක් ග්‍රේඩියන්ට් එකක් දෙන්න පුළුවන් කලර්ස් දෙක තුනක මිශ්‍රණයක් හරිද එහෙම නැත්තම් ඔයාලට පුළුවන් මෙතෙන්ට පික්චර් එකක් හරි නැත්නම් ටෙක්ස්චර් ෆිල් එකක් කියලා අපි කියනවා ඒ ටෙක්ස්චර් ෆිල් එකක් හරි දෙය ගන්න පුළුවන් පික්චර් එකක් දෙනවනම් ඉන්සර්ට් ගිහලා පික්චර් එක තෝරන්නයි තියෙන්නේ හරි ඉතින් වගේ සිම්පල් දේවල් ටිකක් තියෙන්නේ ඉතින් ඒකෙන් දා ඔය චුට්ටක් බලන්න හරිද ඔය විදිහට කරලා අවසාන අපිට පොතක් විදිහට එළියට දැම්මට පස්සේ වාව් කියලා අපිට කියන්න පුළුවන් විදිහට මේක හැදේවි සහ හොඳ රීඩබිලිටි එකක් තියෙවි ඉතින් මෙතන මේ ටේබල් ඔෆ් කන්ටෙන්ට් එක මම දන්නවා පොඩක් චාටර් වුණා ඒ හේතුව අර ඔයගලන්ට වැඩියෙන් දේවල් උගන්වන්න ගිහිල්ලා නමුත් මම ඒක හදලා ඒකත් මං ඊළඟට මං කිව්වා වගේ පොතක් විදිහට දාන්නම් හරි ඉතින් ඔන්න ඕක තමයි අපේ ටෙම්ප්ලේට් එක සහ මම හිතන දෙයක් ඉගෙන ගන්න නැති කියලා ඕගොල්ලෝ ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න සහ ඒ වගේම තමයි ඕගොල්ලෝ සබ්ස්ක්‍රිප්ෂන් එකක් දෙන්න ලයික් කරන්න ෂෙයා කරන්න සහ දන්න තියාලුන්ට අනිවාර්යෙන් ෂෙයා කරන්න හරිද ඉගෙන ගන්න ඕනේ කියලා හිතන
ගෙන ගැන්න ඕමනාවත් තියෙන කට්ටියට අනිවාර්යෙන් මේ කෝස් එක මේ සීරීස් එක ෂෙයා කරලා දාන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු, නැත්නම් වීඩියෝ සීරීස් එකකින්ම හම්බෙමු. බයි.